ආයුබෝවන් සුබ දවසක් ඔයාලා හැමෝටම. ඉතින් ඔන්න මම අදත් ඔයගොල්ලන්ට ලේසිම ලේසි රසම රස රෙසිපි එකක් අරගෙන ආවා. තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් මගේ channel එක subscribe කරන්න අමතක කරන්නත් එපා. ඉතින් මම අද හදන්න යන්නේ පිටි අනන්න නැතුව ලේසියෙන්ම කොහොමද rolls හදාගන්නේ කියලා. ඉතින් අපි බලමු කොහොමද මේ ටික හදාගන්නේ කියලා. මුලින්ම මම මේ වගේ බෝල් එකක් අරගෙන ඒකට පිටි කෝප එකක් එකතු කර ගන්නවා. ඉතින් පිටි කප් එකක් ඕගොල්ලෝ එකතු කර ගන්න. ඊට පස්සේ මේකට ලුණු ස්වල්පයක් එකතු කර ගන්න. දැන් මම මේ එකතු කරගන්නේ ඇල් වතුර. ඉතින් ඇල් වතුර ටික ටික එකතු කරගෙන අපි මේක හොඳට දිය කර ගන්න ඕනේ. දියාරු මිශ්‍රණයක් වෙනකම් මේකට වතුර එකතු කරගෙන අපි මේක හොඳින් දිය කර ගන්න ඕනේ. දැන් පිටි මිශ්‍රණය මේ ගානට වගේ ආවට පස්සේ අපි මේ මිශ්‍රණය මේ විදිහට පෙරා ගන්න ඕනේ. මොකද පිටි කැට තියෙනවා නම් ඒ ටිකත් මේ විදිහට දිය කර ගන්න. ඊට පස්සේ මේ වගේ තැටියක් ලිපේ තියා ගන්න. ඕගලන්ට පුළුවන් පෑන් එකක් උනත් මේකට පාවිච්චි කරන්න. ඊට පස්සේ ඒකට හොඳට තෙල් ටිකක් ගාගෙන ඉවර වෙලා අපි පිටි මිශ්‍රණය මේ විදිහට එකතු කර ගන්න. එකතු කරගෙන අපි හදාගන්න රොටිය මේ වගේ හොඳට තැඹුණාට පස්සේ ඕගොල්ලෝ මේක ලිපෙන් බා ගන්න. ඉතින් මම නම් ලිපෙන් බාගත්තු ගමන්ම මේකට පිරවුම එකතු කරලා රෝල්ස් ටික හදා ගන්නවා. ඕගොල්ලන්ට පුළුවන් රොටි ටික හදාගෙන ඉවර වෙලා අන්තිමට පිරවුම එකතු කරගන්න. එතකොට ඕගොල්ලෝ මේක නමනකොට පාන් පිටි ටිකක් දිය කරගෙන ඒ නමන තැන්වල ගාලා මේක නමා ගන්න. ඒ කියන්නේ මේක අලව ගන්න. ඉතින් මම නම් මේක අර උණුවෙන්ම රොටිය ගන්න හින්දා මේකට ආයි පාන් පිටි ගාලා මේක අලව ගන්න ඕනේ නැහැ. මේක හොඳට අර රසින පිටින්ම ඇලවෙනවා. ඉතින් මම තවත් බෝල් එකක් අරගෙන මේ විදිහට ඒකට පාන් පිටි ටිකක් එකතු කරගෙන අර කලින් මිශ්‍රණයට වඩා ටිකක් දියාරු වෙන්න ඇල් වතුර ටිකක් එකතු කරගෙන මේක හොඳට දිය කර ගන්නවා. මේ ගානට පිටි මිශ්‍රණය හදා ගන්න. දැන් අපි රෝල්ස් ටිකේ පාන් කුඩු ටික නැත්නම් බිස්කට් කුඩු ටික තවර ගන්න යන්නේ. මුලින්ම හදාගත්තු පිටි මිශ්‍රණය ගිල්ලලා ඉවර වෙලා මේ විදිහට පාන් කුඩු ටික හොඳින් තවර ගන්න. ඊට පස්සේ අපි තාච්චියක් මේ වගේ ලිපේ තියාගෙන ඒකට පොල් තෙල් එකතු කර ගන්නවා. පොල් තෙල් ටික හොඳට රත් වුණාට පස්සේ මේ ගානට හොඳට රත් වුණාට පස්සේ තමයි අපි රෝල්ස් ටික එකතු කරගන්නේ. රෝල්ස් ටික එකතු කරගෙන ඉවර වෙලා මේක රන්වන් පාට වෙනකන් අපි හොඳින් බැදගමු. ඉතින් මම රෝල්ස් ටික හදාගෙන ඉවරයි. ඉතින් ඔයගලන්ට පේනවා ඇති ලස්සන පාටට ලස්සනට මේ ටික ඇවිල්ලා තියෙනවා. ඉතින් හරිම ලේසියෙන් හදාගන්න පුළුවන්. ඉතින් මම පාපිටි කෝපෙන් රෝල්ස් 10ක් හදාගත්තා. ඉතින් වැඩි ගාණක් දීලා කඩෙන් ගන්නවට වඩා ඕගොල්ලොත් මේ විදියට ගෙදර හදලා බලන්න.